ඉතා ඉක්මනින් නැවත පාසල් ආරම්භ කිරීම සඳහා අවශ්‍ය කරන මාර්ගෝපදේශ සකස් කිරීම මේ යටතේ අනිවාර්යෙන් පාසල් ගුරුවරුන් ඒ වගේම පාසල්වල ආපන ශාලා කටයුතු කරන අය ඒ වගේම පාසල් දරුවන්ගේ ප්‍රවාහන කටයුතු කරන සේවකයින් මේ සියලු දෙනා ඉතා ඉක්මනින් එන්නත් කරණය කිරීම සඳහා වැඩපිළිවෙලක් යොදන්නට සූදානම් වෙලා තියෙනවා බොහෝ විට හෙට දිනේ වන විට ඒ සඳහා ඍජු දුරකථන අංකයක් ප්‍රකාශයට පත් කිරීමට නියමිතයි පාසල් දරුවන් එන්නත් කරණය සම්බන්ධයෙන් තාක්ෂණික තීරණයක් ගත යුතුව තිබෙනවා ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු මහාචාර්යවරු ගණනාවක් මේ සඳහා දැනට අධ්‍යයනය කරමින් ඉන්නවා කොහොම වුණත් වයස 15ට වැඩි දරුවන්ට සහ පාසල් නැවත ආරම්භ කිරීම සඳහා අවශ්‍ය මාර්ගෝපදේශ ලබන සිකුරාදා වෙන විට 17 වෙනිදා වන විට ජනාධිපති කාර්ය සාධක බලකාය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. ජනාධිපතිතුමා උපදෙස් දුන්නා හැකි ඉක්මනින් පාසල් විවෘත කිරීම සඳහා අවශ්‍ය වන නිර්දේශ ලබා දෙන්න කියලා. ඒ සඳහා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජනරාල්වරයාගේ ප්‍රධානත්වයෙන් යුතු කමිටුවක් මේ වෙනකොටත් මූලික වශයෙන් වාර්තාව සකස් කරලා තිනෝ. ඒ අනුව ඉදිරියේදී ක්‍රමානුකූලව පාසල් විවෘත කරන්න කටයුතු කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම මේ වෙනකොට ගුරුවරු එන්නත් කරණයට ලක් කරලා තියෙනවා සෑහෙන ප්‍රමාණයක්. ඒ වගේම පාසල්වල අනධ්‍යයන කාර්ය මණ්ඩලය එන්නත් කරණයට ලක් කරලා තියෙනවා. එතකොට මේ පාසල් හා ගැටෙන අනෙකුත් කණ්ඩායම් විශේෂයෙන්ම ආපන ශාලාවල වැඩ කරන අය මුරකරුවන් සහ අනෙකුත් ඒ කණ්ඩායම් සියලු දෙනාටත් එන්නත් ලබාගෙන නැත්නම් එන්නත් ලබා දෙන්න අවශ්‍ය පියවර ගන්නවා. ළමයි 100ට අඩු ග්‍රාමීය ප්‍රදේශවල තියෙන පාසල් මුලින් ආරම්භ කරන්න තමයි අවධානය යොමු කරලා තියෙන්නේ. මොකද පොදු ප්‍රවාහන සේවා භාවිතා කරන්නේ නැතුව තමයි ගොඩක් මේ පාසල් පවත්වාගෙන යන්නේ ඒ ළමුන් පැමිණින්නේ. මේ අතර රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතා ප්‍රකාශ කළේ එළඹෙන නොවැම්බර් මාසයේදී පාසල් ආරම්භ කිරීමට බලාපොරොත්තු වන බවයි. අපි බලාපොරොත්තු වෙනවා නොවැම්බර් මාසයේ වෙනකොට පාසල් ආරම්භ කරන්නට අවශ්‍ය කරන කටයුතු සිදු කරන්න. කෙසේ නමුත් ඊට ප්‍රථම කළ යුතු බොහෝ කාරණා කීපයක් තියෙනවා. එහිදී අපි විශේෂයෙන්ම ප්‍රාථමික පාසල් සහ විශේෂයෙන්ම ග්‍රාමීය පාසල් පිළිබඳව තමයි ප්‍රමුඛත්වය ලබා දෙන්නට තීරණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි විශේෂයෙන් මේ දරුවන්ට කුමන එන්නතද ලබා දෙන්නේ කියන එක පිළිබඳව මම හිතන්නේ විශේෂඥ කමිටුව විසින් තීරණය කළ යුතු දෙයක්. ඒ පිළිබඳවත් වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. ආණ්ඩුව මේ මොහොතේ කරන්නේ මොකද්ද? පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් සාකච්ඡාවක් පටන් ගන්න තියෙනවා. අපි දැක්ක රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ඇතුළු සංවිධාන විශාල උනන්දුවකින් මේ පාසල් ආරම්භ කිරීම පිළිබඳ සාකච්ඡාවේ ඉන්නවා. එතකොට දැන් පාසල් ආරම්භ කළාම පාසල තුල පාසලේ ක්‍රියාත්මක වෙන්නේ කවුද? ගුරු සහ විදුහල්පතිවරු. එතකොට ගුරු සහ විදුහල්පතිවරු පාසල තුල ක්‍රියාත්මක වීමට නම් පාසල් පද්ධතිය මේ වෙනකොට ගුරු සහ විදුහල්පතිවරුන්ගේ වැටුප් අරගලයක් තියෙනවා නම් කරන්න ඕනේ මොකද්ද? පාසල් ආරම්භ කිරීමට පෙර මේ අරගලයේ අවසන් කිරීම. ඉතින් ඒ සඳහා රජයට සූදානමක් නැත්නම් මේක තවදුරටත් ඉස්සරහට යන්න පුළුවන් කියන කාරණාව තමයි අපිට කියන්න තියෙන්නේ. මේ අතර අද නුවරදී මාධ්‍ය හමුවක් ඇඳවීමෙන් ගුරු සටනට දෙමව්පිය සංවිධානය ගුරු වැටුප් ගැටලුව සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. රටේ මහා වංජාකාරයන්ට බදුසාන දෙනවා නම් ඒ මුදලින් මේ ගුරුවරුන්ගේ වැටුප විතරන්නේ සමස්ත කොරෝනා වසංගතයම දුරන් කරන්න පුළුවන්. ඒ වගේම රටේ වෙනත් දැනට පවතින ඕනෑම අභියෝගකට මුහුණ දෙන්න රටේ ආණ්ඩුවට ශක්තියක් තියෙනවා. මහා පරිමාණ ව්‍යාපාරිකව රකිමින් අහිංසක දරුවෝ ගෙවල් වලට ගාල් කරලා ගුරුවරු ගෙවල් වලට ගාල් කරලා මේ චුද්ධ විදිහට මේ කරන පාලනයට විරුද්ධව අපේ දරුවන් වෙනුවෙන් අපේ ගුරුවරු වෙනුවෙන් අදත් හෙටත් අනිද්දාත් ඕනම මොහොතක අපි පෙනී හිටිනවා. අපි දන්නවා මේ රටේ පාලකයන්ගේ දරුවන්ට ඔය කියන මොකක්වත් ප්‍රශ්නයක් නෑ. ඒගොල්ලන්ට ඔන්ලයින් අධ්‍යාපනයේ ප්‍රශ්නෙකුත් නෑ, නිදහස් අධ්‍යාපනයේ ප්‍රශ්නෙකුත් නෑ. ප්‍රශ්නේ තියෙන්නේ අපිට. අපිට ඔන්ලයින් අධ්‍යාපනය තියෙන වෙලාවෙත් සිග්නල් තිබුණේ නෑ. අපිට ඔන්ලයින් අධ්‍යාපනය තියෙන වෙලාවෙත් ඩේටා තිබුණේ නෑ. ඔන්ලයින් අධ්‍යාපනය තියෙන වෙලාවෙත් ඩිවයිසස් තිබුණේ නෑ. ඒ දුෂ්කරතා දරාගෙන දෙමව්පියෝ ගුරුවරු එකතුලා යම් ප්‍රමාණයකට අන්‍යෝන්‍ය අවබෝධයෙන් මේක කරගෙන යනකොට තමයි මේ අධ්‍යාපනය කඩාකප්පල්ු. ඒ නිසා ආණ්ඩුවට මේ වගකීමෙන් නිදහස් වෙන්න බෑ. ගුරුවරුන්ට 5000ක් දෙනවා කියලා ඉවල්ලා අර කොවිඩ් ආසාදිතයන්ට දෙනවා වගේ මුදල් 5000යි කොළ දෙන් බෙදන්න සූදානම් වෙන්නේ නැතුව නිසි වැඩපිළිවෙලක් කාටත් පිළිගත හැකි වැඩපිළිවෙලක් යෝජනා කරගෙන ගුරුවරුන්ගේ ගැටලුව හැකි ඉක්මනින් විසඳන්න ඒ අධ්‍යාපන ක්‍රියාවලිය නැවත ස්ථාපනය කරන්න. එසේ නොවුනොත් අපි රටේ දෙමව්පියෝ මීට වඩා වැඩි ප්‍රමාණයක් එකතු කරගෙන මහපාරට බහිනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.